ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නිජබිමක් වුණ සියනෑ කෝරළයට විශාල ප්‍රශ්නයක් ඇතිවෙච්ච වෙලාවේ අපේ ඡන්ද ලක්ෂ 4ක් ගත්තු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඒ දිස්ත්‍රික් නායකවරයා විනාඩි 5කට ගෙන්න ගන්න බැරි වුණා. මේ උද්දච්ච දේශපාලඥයා කිව්වේ ඔවුන්ගේ ඡන්ද ඕනේ නැහැ, අපිට ඡන්ද ඕන තරම් තියෙනවා, කර්මාන්සාලා වහන්නේ නැහැ, වතුර දෙන්නේ නැහැ කියලා. එළවල් වල යන ගෙම්බෝ ඉන්න වතුර තමයි බවුසර වලින් බෙදුවේ. අපේ නායක හාමුදුරුවෝ බත්තරමුල්ලේ සිරිරත්න හාමුදුරුවන්ගේ සහයෝගයෙන් අතිගරු ජනාධිපතිතුමා හම්බෙලා සාධාරණ කොන්දේසි වලට අපි යටත් වෙලා මේ පවතින රජයට ඡන්ද දුන්නු. ඒ වගේම මේ රජයට මේ රටට ආදරය කරපු පිරිසක් හැටියට රජයට කැලලක් ඇති නොවන නිසා මේ ප්‍රශ්න විසඳ ගන්න ඕන නිසා රුපියල් 3000ක මූලික ගෙවීමකටත් සමෘද්ධිලාභීන් රුපියල් 2000ක ගෙවීමකටත් ජලය ගන්න කැමැති වුණා. නමුත් පවුල් 25000කින් පවුල් 5000කටවත් වතුර දුන්නේ නැහැ. ඒක හරියට ක්‍රියාත්මක කරන්න ජල සම්පාදන මණ්ඩලයේ නිලධාරීන්ට දේශපාලන අධිකාරිය විශේෂයෙන්ම මහර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නියෝජ්‍ය ඇමතිවරයෙක් ඒ වගේම ගම්පහ ප්‍රාදේශ සභාවේ සභාපතිතුමා ඇතුළු ඒ අත්නොමතික නිලධාරීන් ජනතාවගෙන් පලිගන්න ඒ ජල සම්පාදන මණ්ඩල නිලධාරීන්ට ඒ කටයුත්ත කරන්න දුන්නේ නැහැ සහයෝගය. සමහර තැන්වල බට දැම්මා වතුර දුන්නේ නැහැ. සමහර තැන්වල බට දාලා වතුර යනවා, ගෙවල් වලට වතුර ටික දුන්නේ නැහැ. ඒ මොකද අපිය වැඩක් නැති හින්දා. ඒ හින්දා ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකේ හැටියටත් අපි තීරණය කරා මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රතිපත්ති වලට පටහැනිව යන මේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව පරාජය කරන්න ගරු මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ජයග්‍රහණය කරන්න අපේ ලේ දහඩිය කඳුළු කැප කරමින් ඒ ජයග්‍රහණය විජයග්‍රහණයක් කරන්න ඕනේ කියලා. අපේ ජල ගැටලු අවස්ථාවේදී 3 දෙනෙක් මේ කොම්පැනි කුලී හමුදාව මැරුවා. මේක ශ්‍රී ලංකා හමුදාව කියලා මම කියන්න කැමතියි. මමත් මගේ තාත්තත් මගේ පරම්පරාවම හමුදාවේ. හමුදාවේ මිනිස්සු එහෙම කරන්නේ නැහැ. මේ කොම්පැනි කුලී හමුදාව තමයි මැරුවේ. ඒ වගේම මේ කොම්පැනියේ කුලී පොලිසියක් ඉන්නවා. ඒ පොලිසියේ කුලී පොලිසිය. ඒගොල්ලෝ ඇවිල්ලා අපි බොරු නඩු වලට පටලවලා ජනතාව තවදුරටත් පීඩාවට පත් කරනවා. ඒවට ප්‍රාදේශීය දේශපාලන අධිකාරියෙන් අනුග්‍රහය දෙනවා. ඉතින් අපි තවදුරටත් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඡන්දය පාවිච්චි කිරීම තේරුමක් නැති වැඩක්. අපි ආරාධනා කරනවා ඒ ප්‍රගතිශීලී ශ්‍රී ලංකා නිදහස් පක්ෂ දේශපාලන නායකයින්ට අතිගරු මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට සහයෝගය දක්වුවොත් ඔබ තමුන් වහන්සේලාට ඉදිරියේදී ජනතාව අතර ඔබතුමාලාගේ තත්ත්වය ආරක්ෂා කරගන්න පුළුවන්. නැත්තම් ඔය දැන් ඉන්න